සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. මම රශ්මි. අපේ සෝම වායිසිටි ආයතනය වර්ෂ ගණනාවක් තිස්සේ ශ්‍රී ලංකා විදුහල්පති සේවය, ගුරු අධ්‍යාපනඥ සේවය, පරිපාලන සේවය වැනි තරඟ විභාග ගණනාවට දිගටම සම්මන්ත්‍රණය කරමින් පවතින ආයතනයක්. අද දවසේ මේ 2025 පැවැත්වෙන මේ තරඟ විභාගය සඳහා පළවෙනි දේශනයක් අපි පැවැත්තුවා. නැවතත් මේ ගොඩක් අයගේ ඉල්ලීම පරිදි මේම දේශනයේම දෙවෙනි වතාවටත් අද දින පවත්වනවා. අපේ විෂයන් තුන සඳහාම දේශකවරු කීප දෙනෙක් සහභාගී වෙනවා. අද දේශනය සඳහා ආරම්භක සම්මන්ත්‍රණය පැවැත්වීමට ශ්‍රී ලංකා අධ්‍යාපන පරිපාලන සේවයේ ක්ලාස් 1 නිලධාරියෙකු වන ප්‍රභාත් විතානගේ මැතිතුමාට ආරාධනා කරනවා. බොහොම ස්තුතියි. ඔව් මම හිතන්නේ මාව ඇහෙනවා ඇති මට පොඩ්ඩක් chat එකේ එවන්න මාව ඇහෙනවද කියන එක පොඩ්ඩක් හරි මම මයික් මේ ඔයගලන්ට අන්මියුට් කරන්න විදියට හැදුවා හරි හරි ඇහෙනවා සර්. හරි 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 ඇහෙනවා සර්. මම එන මයික් මියුට් කරන්නම් මේ අපි කතා කරනලාට ආයි මම මේ ඔයගලගේ මයික් ටික මම ඔන් කරන්නම් එහෙම නැත්නම් මොන හරි කතා කරන්න ඕන නම් අත උස්සන්න මේ Zoom එකේ අත උස්සන්න මම හිතා දන්නවනේ හැමෝම හරි හරි මම හිතන්නේ මේ ස්ලයිඩ්ස් පේනවා ඇති මම නැවතත් මයික් ටික ඔයගලන්ගේ අන්මියුට් කරන්නම් මට පොඩ්ඩක් කියන්න බලන්න මේ මෙතන එක්සෑම් එක ඇප්ලයි නොකරපු කණ්ඩායමක් ඉන්නවද? හැමෝම එක්සෑම් එක ඇප්ලයි කරලාද තියෙන්නේ? එහෙම නැත්නම් ඇප්ලයි කරන්න නැතුව හිතන ඒ ගැන තාම හිතන කණ්ඩායමක් ඔව් සර්. ඔව් ජනවාරි මාසේ වෙනකන් ඩෙඩ්ලයින් එක දීර්ඝ කරලා තියෙන්නේ. ඒක මම හිතන්නේ සතුටුදායක ආරංචියක් වෙන්න ඕන. ඒකත් හිතේ තියාගෙන මම ඉස්සරහට යන්නම්. එතකොට අද මේ කරන සෙෂන් එක බලාපොරොත්තු වෙනවා එකක් මේ ඇප්ලිකේෂන් එක නොදාපු අයට ඇප්ලිකේෂන් එක දාන විදිය ගැන පොඩ්ඩක් අපි කතා කරනවා. ඊළඟට විභාගය ගැන කතා කරනවා. විභාග ස්වභාවය ගැන අපි කතා කරමු. අවසාන වශයෙන් කතා කරනවා අපි මේ අපේ රශ්මි කිව්වා වගේ අපි කොහොමද ක්ලාසස් කරන්න කියන එක ගැන අපි කතා කරනවා. මේ ටික තමයි අද කතා කරන්න අපි ලෑස්ති වෙලා තියෙන්නේ. මොකද අද මේ සම්මන්ත්‍රණය අපි ෆ්‍රී කරන්නේ මොකද මේක එකක් අපි කරා ගංගවතුරට කලින් ගංගවතුර ආසන්නෙන් වගේ ගංගවතුර පහුවෙලා මම හිතන්නේ කරේ මුල් දවස්වල ඊට පස්සේ කීප දෙනෙක් මා ඉල්ලීමක් කරා නැවත කරන්න කියලා. ඒක නිසා තමයි මේ සෙෂන් එක අපි කරන්නේ. හරි අපි එහෙනම් පටන් ගමු. ස්ලයිඩ්ස් මගේ පේනවා ඇති මම ස්ලයිඩ් එකත් එක්ක කතා කරගෙන යන්නම්. මම හිතන්නේ සමහර අය මාව දන්නවත් ඇති මම ශ්‍රී ලංකා අධ්‍යාපන පරිපාලන සේවයේ මම දැනට කොළඹ මහා විද්‍යාලයේ විදුහල්පති විදියට කටයුතු කරනවා. මගේ සහ අනිකුත් අපේ මේ දේශන වලට සම්බන්ධ වෙන අයගේ ක්වොලිෆිකේෂන් ගැන අපි පස්සේ කතා කරමු. හරි. එතකොට අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ දේවල් ටික විභාගය ගැන අපි හැඳින්වීමක් අපි කරනවා. ඒ වගේම අයදුම්පත පිරවීම සම්බන්ධයෙන් අපි කතා කරනවා. ඒ වගේම මොකද සිලබස් එක ප්‍රශ්න පත්‍ර මොන වගේද කියන එක අපි කතා කරනවා. ඒ වගේම අපි කොහොමද මේක ප්ලෑන් කරන්නේ? මොකද අපි දන්නවා මේ හැමෝම මෙතන ඉන්න ගුරුවරු මම හිතන්නේ අද නිවුස් එකක් ලැබෙන්නේ නැති එක සතුටුදායකද මම දන්නේ නැහැ. මේ ජනවාරි වල තමයි නැවත පාසල් පටන් ගන්න. මොකද මේ 29 30 31 දැන් පටන් ගන්න නැහැ කියන අධ්‍යාපන අමාත්‍යාංශයේ දැනුවත් කිරීමක් ලැබෙන්නේ නැති. කොහොම වුණත් මේ ගුරුවරු විදියට මේ හැමෝම ගෙදර වැඩත් එක්ක පාසල වැඩත් එක්ක මේ එක්සෑම් එක කරනවා කියන එක අපි දන්නවා. ඒක නිසා ඔයගොල්ලන්ට ගැළපෙන විදියට අපි
ඕගලන්ට මේ විභාගේ ට මුහුණ දෙන අපි කියන අර විනින් ප්ලෑන් එකක් ගැනත් අපි අද කතා කරනවා. ඒතකොට අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න අයට ඒ විදිහට යන්න පුළුවන්. මොකද හුඟක් අය මම හිතන්නේ මම ක්ලාස් කරන විදිය දන්නේ නැත් මෙතන ඉන්නවා. ඒක නිසා අපිට ස්ට්‍රෙස් එක ගන්න නැතුව අපි ඉස්සරහට යන විදිය ගැන අපි හතරවෙනි කොටස විදියට අපි කතා කරනවා. ඔව් මෙතනදී මෙන්න මේක මම පොඩ්ඩක් දාන්න හිතුවා. මොකද මේ දවස්වල විදුහල්පතිවරු ගැන මොන කතා කියත් විදුහල්පති කෙනෙක් කියන්නේ අභිමානවත් රැකියාවක්. මොකද මේ හැමෝම ගුරුවරු වෙලා අවුරුදු 5ක් හෝ ඊට වඩා වැඩි කාලයක් ගත කරපු අය. එතකොට අපි හැමෝම වෘත්තියෙන් ඉස්සරහට යන්න ඕන. එකම තැන අපි ඉන්නේ නැහැ. ඒතර ගුරුවරු විදියට දැන් මේ ඉන්න හැමෝමත් ඉස්සරහට යන්න අවශ්‍යයි. එතනදී තමට යම්කිසි ප්‍රතිලාභයක් ඒ ඉදිරි ගමනත් එක්ක ලැබෙනවා වගේම වගකීමකුත් තමන්ට වැඩි වෙනවා. නමුත් මම මෙතන ඔයගලන්ට හයිලයිට් කරන්නේ ලැබෙන ආර්ථික වරප්‍රසාද නෙමෙයි වෘත්තීය ආත්ම තෘප්තිය ගැන තමයි මම හයිලයිට් කරන්නේ. එතනදී මම මුලින්ම සඳහන් කරලා තියෙන්නේ විදුහල්පතිවරයෙක් විදිහට ඔයගලන්ට වෘත්තීය අභිමානයක් ලැබෙනවා මේ විභාගයෙන් පස්සේ ඔයගලන්ට ලැබෙන තනතුරත් එක්ක. ඒ වගේම අපි හැමෝම දන්නවා යම් කිසි වැටුපේ වැඩිවීමක් ලැබෙනවා. ඒක සහ වෙනත් වරප්‍රසාද ලැබෙනවා ඒ විදුහල්පති ධූරයේ සහ තමන්ට ලැබෙන පාසල අනුව සහ එහෙම නැත්නම් මේ විදුහල්පති සේවයට ආවට පස්සේ සහකාර විදුහල්පති වෙන්නත් පුළුවනි. ඒ වගේම නියෝජ්‍ය වෙන්නත් පුළුවනි. විදුහල්පතිවරයෙක් විදිහට වෙන්නත් පුළුවනි. ඒ වගේම යම් කිසි කාලයකට පස්සේ මේ ප්‍රධාන ජාතික පාසලකට එන්නත් අවස්ථාව ලැබෙන්න පුළුවන්. ඒ පිළිබඳව තමයි දෙකේ දෙවෙනි කොටස කතා කරලා තියෙන්නේ. ඊළඟට අපි මොනවා කිව්වත් තමන් තමන්ගේ නායකත්ව ශෛලීන් අනුව තමන්ට සමාජ පිළිගැනීමක් ලැබෙනවා. ඒක අපි විදුහල්පතිවරයෙක් විදියට පාසලකට ඇවිල්ලා පුඩිය වාඩිලා හිටියට ලැබෙන්නේ නැහැ. තමන් තියෙන ස්කිල්ස් එක්ක තමන් කොහොමද පාසල හසුරවන්නේ ඒවත් එක්ක අපිට පිළිගැනීමක් අපි කියන අපිට උපයා ගන්න පුළුවනි. ඒතකොට එහෙම පිළිගැනීමක් හදාගන්න හැමෝටම අවස්ථාවක් තියෙනවා. මම හිතන්නේ ඒක ගුරු වෘත්තියේ ඉන්නවට වඩා හොඳ පිළිගැනීමක් විදුහල්පතිවරයෙක් විදියට ඔබතුමාලට ඉස්සරහට ගියොත් ලබා ගන්න පුළුවනි. ඒ වගේම හතරවෙනි කාරණය විශේෂයෙන් හයිලයිට් කරන්න අවශ්‍යයි. මෙතන අපි කතා කරලා තියෙන තරඟකාරීත්වය ගැන. මොකද මේක සීමිත විභාගයක් කියලා තියෙන්නේ. විභාගය කරන හැමෝටම ලැබෙන්නේ නැහැ විදුහල්පතිවරයෙක් වෙන්න. යම්කිසි සීමිත කණ්ඩායමකට විතරයි ලැබෙන්නේ. මෙතනදී මම වඩාත්ම හයිලයිට් කරන්නේ වාසනාව කියන එක ගැන නෙමෙයි. තමන් හරියට මේකේ නොලෙජ් එක හරියට ගත්තොත් මේ කියන්නේ විභාගයේ මේ ප්‍රශ්න පත්‍ර වල ලියන ඔයගොල්ලෝ නොලෙජ් එක හරියට ගත්තොත් ඒ වගේම ප්‍රශ්න පත්‍ර වලට උත්තර ලියන ක්‍රමය හරියට අල්ලගත්තොත් අර මම කලින් කිව්වා වගේ ස්ට්‍රෙස් එකක් නැතුව ඔයගොල්ලන්ට විභාගේ ලියන්න පුළුවන් වෙනවා. එතකොට මම කියන විදිහට ඔයගොල්ලන්ගේ නොලෙජ් එකයි පේපර්ස් වල ලියන ඔයගොල්ලන්ගේ හුරුවයි ඔයගොල්ලන්ගේ කන්ෆිඩන්ස් එකයි මේ තුන ඔයගොල්ලෝ හරි තැනට ගත්තොත් වාසනාව කියන එක අමතක කරලා ඔයගොල්ලන්ට විභාගේ ජයග්‍රහණය කරන්න අනිවාර්යෙන් පුළුවන්. ඔය තුනේ එකේ හිටස් තිබ්බම තමයි අපි කියන්නේ මම ලොකුවට මහන්සි වුණා නමුත් මට වාසනාවක් තිබ්බා. මම හුඟක් මහන්සි වුණාට මට වඩා අරයට වාසනාවක් තිබ්බ නිසා ගියා. ඒක නිසා මම ඉල්ලීමක් කරන්නේ මේ වාසනාව කියන වචනේ ගැන කතා නොකර අර මම කියපු වගේ පළවෙනි දේ ඔයගොල්ලන්ගේ නොලෙජ් එක හදාගන්න. ඊළඟට මේ මොන වුණත් තියෙන පේපර් එකක්නේ. පේපර් එක ලියන ආර්ට් එක වෙනයි. ඒක අපි පුරුදු වෙමු. තුන්වෙනි එක තමයි ඔයගොල්ලන්ට හොඳ කන්ෆිඩන්ස් එකක් තියෙනවා. ඔය තුන අපි හදාගත්තා නම් මේ මාස 3 ඇතුළත මේ විභාගේ ජය ගන්න එක ලොකු දෙයක් නෙමෙයි. ඊළඟ දේ තමයි අපේ මේ පාඨමාලාවේ අපි ඔයගොල්ලන්ට ලොකු නොලෙජ් එකක් දෙනවා. ඔයගොල්ලන්ට තේරෙයි මේ නොලෙජ් එකත් එක්ක ඔයගොල්ලන්ට යම්කිසි ආකාරයකට ශ්‍රී ලංකා විදුහල්පති සේවයට යන්න බැරි වුණොත් එතනින් එහා තව එක්සෑම් කීපයක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ශ්‍රී ලංකා අධ්‍යාපන පරිපාලන සේවය තියෙනවා. ඊළඟ ශ්‍රී ලංකා ගුරු අධ්‍යාපන සේවය තියෙනවා. ඒතර මේ විභාග වලටත් මේ දැනුමින් ඔයගොල්ලන්ට තව පොඩ්ඩක් මහන්සි වෙලා ඉස්සරහට යන්න පුළුවන්. ඒක නිසා එහෙම විභාග කිසි කෙනෙක් කළා නැත්නම් මෙතනින් ඔයගොල්ලෝ පටන් ගන්න ඔයගොල්ලන්ට හරි ට්‍රැක් එකකට මෙතනින් එහාට යන්න පුළුවන්. ඒක නිසා මම කිව්වේ මම හිතනවා මේ විභාගේ නොකරන්න හිටපු යට යම්කිසි ආසාවක් ඇති වුණා කියලා මේ මගේ කතාවත් එක්ක.
හරි ඊළඟට මෙන්න මේ දේ ගැන පොඩ්ඩක් කතා කරන්න අවශ්‍යයි. මේක තියෙන විභාගයට මෙතෙක් ඇප්ලයි නොකරපු කණ්ඩායම සඳහා ඒතර වයස සීමාව ගැන මම හිතන්නේ මම වැඩි කතා කළ යුතු නැහැ. ඊළඟට විභාගයට ඉල්ලන්න නම් අධ්‍යාපනවේදී උපාධියක් තියෙනවා නම් ඔයගලන්ට අවුරුදු 5ක එක්ස්පීරියන්ස් එකත් එක්ක ඔයගලන්ට ඉල්ලන්න පුළුවන්. ඒක හැමෝම දන්නවා. අධ්‍යාපනවේදී උපාධියක් නොතිබ්බොත් තමයි ඔයගලන්ට අධ්‍යාපනවේදී කියන ගැටලුව නිසා තමයි ඔයගලන්ට PGD වගේ එහෙම නැත්නම් අධ්‍යාපනය සම්බන්ධ කොටසක් ඔයගලන්ට ඕන වෙන්නේ. ඒක ගැසට් එකත් පැහැදිලිව තියෙනවා. මම මේ ලෙසන් එක කරාට පස්සේ මම ඒකේ ඔයගලන්ට මේ තේරුම් ගන්න පුළුවන් විදිහට හදපු පොඩි ඩොකියුමන්ට් එකක් මම ඔයගලන්ට ෂෙයා කරන්නම්. ඒ වගේම අපේ විද්‍යාපීඨ ගුරුවරු ඉන්නවා උපාධියක් නැති අය. ඒගොල්ලන්ට තියෙන එකම වෙනස තමයි අවුරුදු 6ක අත්දැකීම් එක්ක මේ එක්සෑම් එකට ඔයගලන්ට ලියන්න පුළුවන්. එතකොට මම නැවත කිව්වොත් අවුරුදු 5-6 අත්දැකීම් තියෙන ඕනම ගුරුවරයෙකුට මම හිතනවා මේ විභාගෙට ලියන්න chance එක තියෙනවා කියලා. ඒ වගේම මේ අවුරුදු 5-6 ඔයගලන්ගේ ගුරු ජීවිතයේ ඔයගොල්ලෝ හැම අවුරුද්දකම වැටුප් වර්ධක ටික උපයලා තියෙන්න ඕන. මම හිතන්නේ මේක ලොකු ගැටලුවක් නෙමෙයි. ඔයගොල්ලෝ කලාපකාරයත් එක්ක කතා කරා නම් ඔයගොල්ලන්ගේ වැටුප් වර්ධක මෙතෙක් ලැබිලා නැත්නම් ඔයගොල්ලන්ට ඒක හදා ගන්න පුළුවනි. දැන් ඩෙඩ්ලයින් එක ජනවාරි නිසා ඔයගොල්ලන්ට කල් තියෙනවා. මොකද කලාපකාරයාල වහන්නේ නැහැ. ඒක නිසා කවුරු හරි කෙනෙකුගේ වැටුප් වර්ධක හදලා නැත්නම් ඔයගොල්ලෝ අධෛර්යයටපත් වෙන්න එපා. ඔයගොල්ලෝ මේ අද හෙටේ ඉඳන් ඔයගොල්ලන්ගේ වැඩේ පටන් ගන්න. ඔයගොල්ලන්ට ඒතකොට ඒ ටිකත් හදාගෙන ඔයගොල්ලන්ට විභාගේ ඇප්ලයි කරන්න ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා. එතකොට සුදුසුකම් සපුරාලීමේ දිනයක් තියෙනවා. නමුත් මම දැන් ඊළඟ ස්ලයිඩ් එක කතා කරන්නම්. මේ විභාග දෙපාර්තමේන්තුවේ ඔන්ලයින් පේජ් එකක් තියෙනවා. ඒකෙන් තමයි ඔයගොල්ලෝ ඇප්ලයි කරන්න ඕන. එතකොට ජනවාරි 2 වෙනකන් ඒ වෙබ්සයිට් එක සඳහන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට කාලය දීලා තියෙනවා කියලා. ඒ කියන්නේ ජනවාරි 2 වෙනකන් ඔයගොල්ලන්ට ඔන්ලයින් ඇප්ලිකේෂන් එක මේ පල්ලෙහා මම දාලා තියෙන වෙබ් ඇඩ්‍රස් එක මේකට ගිහලා දාන්න පුළුවනි. මම එළියමක් කරනවා මේ වෙබ් ඇඩ්‍රස් එක ලියා ගන්න. මොකද සමහරවිට එකපාරටම අපිට මේ විභාග දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එකට ගියාම මේක හොයාගන්න අමාරුයි. ඒක නිසා මේ වෙබ් ඇඩ්‍රස් එක ලියාගෙන මේක ටයිප් කරලා යන එක ලේසි. මම මේ ඔයගොල්ලොත් එක්ක ඩිස්කස් කරන වෙලාවේදී මේ ප්‍රසන්ටේෂන් එකෙන් අයින් වුණාට පස්සේ මම ඒකත් ඔයගොල්ලන්ගේ චැට් බොක්ස් එකට දාන්නම්. ඒකවල භාෂා මාධ්‍ය ගැන කතා කරද්දී මේ සාමාන්‍ය දේවල් මම කතා කරන්නේ නැහැ. මම නැවතත් කියන්න තියෙන්නේ අයිදුම් නොකරපු අය ඉන්නෝ නම් මේ ලින්ක් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ අයිදුම්පත ඔන්ලයින් දාන්න තියෙන්නේ. මුලින්ම අයිදුම්පතේ කොටසක් ඔයගොල්ලන්ට පුරවන්න තියෙනවා. ඒ පිරවුවට පස්සේ තමයි ඔයගොල්ලෝ ගෙවීම කරන්න ඕන. ඉතින් ගෙවීම කරාට පස්සේ නැවතත් අයිදුම්පතේ ඉතිරි කොටස ඔයගොල්ලෝ සම්පූර්ණ කරන්න තියෙනවා. මේ දෙකම ඔන්ලයින් කරන්න ඔයගොල්ලන්ට ගෙදරින් ඉඳන් කරන්න පුළුවන්. නමුත් අර කියපු වගේ වැටුප් වර්ධක ඒ ටික ඔයගොල්ලෝ වෙනම හදාගෙන තියනවා. මොකද කලාප අධ්‍යක්ෂකගේ විදුහල්පතිතුමා සහතික කරන පිටපත ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරන්න එන්නේ ඔයගොල්ලෝ සල්ලි ගෙවලා ඇප්ලිකේෂන් එක ඔන්ලයින් පිරුවට පස්සේ. එතකොට එහෙම ඔන්ලයින් ඇප්ලිකේෂන් එක පිරුවට පස්සේ ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරලා කලාප කාර්යාලයෙන් විදුහල්පතිතුමාගේ අවශ්‍ය අසන් ටික ඔයගොල්ලන්ට පසුව අරගෙන ඒක ඔයගොල්ලන්ට තියාගන්න පුළුවන්. මේ ගැන වීඩියෝ එකකුත් මම අපි හදපු එකක් තියෙනවා. ඒකත් මේකට පස්සේ අපි ප්ලේ කරන්න. ඒතකොට මේ වීඩියෝ එකනොත් ඔයගොල්ලන්ට හුඟක් දේවල් අරගන්න පුළුවන්. මේ තියෙන වීඩියෝ එක මේක මම දැන් මම ප්ලේ කරන්නම්. මේක හොඳට අහගෙන ඉන්න. ඊට පස්සේ අපි පොඩ්ඩක් කතා කරමු මයික් ඔන් කරලා. ඊට පස්සේ අපි අයදුම් පත්‍රයේ තියෙන ගැටලුව අපිට විසඳගෙන ඊළඟ කොටසට අපිට යන්න. ආයිබෝවන් ශ්‍රී ලංකා විදුහල්පති සේවයට එකතු වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න හැමෝටම 2025 සීමිත තරඟ විභාගයට අයදුම්පත් කැඳවලා තියෙනවා. අපි දන්නවා මේ වගේ දෙයකට අයදුම් කරන එක සමහර වෙලාවට ටිකක් සංකීර්ණයි කියලා හිතෙන්න පුළුවන්. ඒ නිසා තමයි අපි මේ විග්‍රහයෙන් පියවරෙන් පියවර කිසිම වැරද්දක් නොවෙන්න මේකට අයදුම් කරන්නේ කොහොමද කියලා බලන්න යන්නේ. ඉතින් අධ්‍යාපන ශාස්ත්‍රයේ නායකයෙක් වෙන්න, ඒ කියන්නේ විදුහල්පතිවරයෙක් වෙන්න බලාපොරොත්තුවක් තියනවාද? එහෙනම් මේ අවස්ථාව අතපසු කරගන්න එපා.
ඇත්තටම ගැසට් එකයි උපදෙසත් පොතයි කියවන්දී සමහර වෙලාවට ඔළුව ටික කවුල් වෙන්න පුළුවන්. ඒ නිසා අපි හිතුවා ඒ සංකීර්ණ උපදෙස් ඔක්කොම අරගෙන හරිම සරල ලීසියෙන් තේරෙන පියවර ටිකකට කඩලා දෙන්න. එතකොට පොදුවේ වෙන වැරදි මඟ හරවා ගන්නත් පුළුවන්. හරි. එහෙනම් අපි වැඩේට බහිමු. මුලින්ම හැම දෙයකටම කලින් බලන්න ඕන වැදගත්ම දේ තමයි මම මේ විභාගෙට සුදුසුකම් සපුරනවද කියන එක. අයදුම්පත් පුරවන්න කලින් මේක අනිවාර්යෙන්ම තහවුරු කරගන්න ඕන. හොඳයි අපි බලමු මොනවද මේ අධ්‍යාපන සුදුසුකම් කියලා. ගැසට් නිවේදනයේ 6.2 වගන්තිය බලුවොත් මෙතන තියෙන සුදුසුකම් වලින් එකක්වත් තියෙන්නම ඕනේ. එක්කෝ පිළිගත් අධ්‍යාපනවේදී උපාධියක්, එහෙම නැත්නම් වෙනත් උපාධියක් එක්ක පශ්චාත් උපාධි අධ්‍යාපන ඩිප්ලෝමාවක් හෝ ගුරු පුහුණු සහතිකයක්. ඔය දෙකම නැත්නම් ජාතික ශික්ෂණ විද්‍යා ඩිප්ලෝමාවක් හෝ ගුරු පුහුණු සහතිකයක් තිබුණත් ඇති. අධ්‍යාපන සුදුසුකම් විතරක්මදී සේවා පළපුරුද්දත් අනිවාර්යයි. දැන් උපාධිධාරී ගුරුවරයෙක් නම් අවුරුදු 5ක සතුටුදායක සේවා කාලයක් ඕන. ඒකෙවෙ කිසිම විනය ප්‍රශ්නයක් නැති සේවයක්. ඩිප්ලෝමාධාරියෙක් නම් ඒ කාලය අවුරුදු 6ක් වෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා ගුරු සේවයේ ස්ථිර කරලා තියෙන්නත් ඕන. මෙන්න මේක නම් ගොඩක් දෙනෙක්ට මඟහැරෙන හරිම තීරණාත්මක කාරණයක්. වයස. අයදුම්පත් බාර ගන්න අන්තිම දවසේ ඒ කියන්නේ 2025 දෙසැම්බර් 19 වෙනිදාට වයස අවුරුදු 50 පැනලා තියෙන්න බෑ. මේ දිනය හොඳටම මතක තියාගන්න ඕන. හරි. සුදුසුකම් ඔක්කොම හරිද? නියමයි. දැන් අපි යමු අසල් වැඩේට. ඒ කියන්නේ ඔන්ලයින් ඇප්ලිකේෂන් එක පුරවන්නේ කොහොමද කියලා බලන්න. මේ මුළු ක්‍රියාවලියම කරන්නේ අන්තර්ජාලය හරහා. බලන්න මුළු ඔන්ලයින් ප්‍රොසෙස් එකම හරිම සරලයි. පියවර 5යි තියෙන්නේ. මුලින්ම ලොග් වෙනවා, ඊට පස්සේ ෆෝම් එක පුරවනවා, සල්ලි ගෙවනවා, තහවුරු කරලා සබ්මිට් කරනවා, අන්තිමට print out එකක් ගන්නවා. අපි මේ එකින් එක විස්තරාත්මකව බලමු. ඉතින් මෙන්න රන් අකුරින් මතක තියාගන්න ඕන දෙයක්. උපදෙසත් පොතේ පැහැදිලිවම තියෙනවා ඔන්ලයින් ඇප්ලිකේෂන් එක සම්පූර්ණයෙන්ම පුරවන්න ඕන ඉංග්‍රීසි මාධ්‍යයෙන් විතරයි කියලා. සිංහලෙන්වත් දෙමළෙන්වත් ටයිප් කරන්න හදන්න එපා. තව පොඩි ඒත් හරිම වැදගත් දෙයක්. විස්තර ඇතුළත් කරද්දී උද්ධරණ ලකුණු ප්‍රශ්නාර්ථ ලකුණු වගේ මේ කිසිම විශේෂ අක්ෂරයක් පාවිච්චි කරන්න එපා. එහෙම වුණොත් සිස්ටම් එකට මේවා කියව ගන්න බැරිව එරර් එන්න නැත්නම් ඇප්ලිකේෂන් එක රිජෙක්ට් වෙන්නම පුරුවන්. හරි. ඔන්ලයින් සිස්ටම් එකට ගියාම මුලින්ම හම්බ වෙන්නේ මේ වගේ ලොගින් ස්ක්‍රීන් එකක්. මෙතනදී ජාතික හැඳුනුම්පත් අංකය, ජංගම දුරකථන අංකය සහ ඊමේල් එක හරියටම දෙන්න ඕනේ. විශේෂයෙන්ම ෆෝන් නම්බර එක. මොකද විභාගය ගැන SMS දැනුම් දීමෙන්නේ ඒ නම්බර එකට. ඊට පස්සේ ලබා දුන්න තොරතුරු තහවුරු කරගන්න සිස්ටම් එකෙන් OTP කෝඩ් එකක් එවයි ෆෝන් එකට හරි ඊමේල් එකට හරි. අන්නේ කෝඩ් එක මෙතන ටයිප් කරලා සබ්මිට් කරන්න. දැන් තමයි ප්‍රධාන අයදුම්පතට එන්නේ. මෙතන තමයි පෞද්ගලික විස්තර, ලිපිනය, සේවා විස්තර ඔක්කොම පුරවන්න තියෙන්නේ. ආයෙත් මතක් කරනවා මේ හැමදේම ඉංග්‍රීසි කැපිටල් ලෙටර්ස් වලින්ම වෙන්න ඕන. ඒ කියන්නේ බ්ලොක් කැපිටල්ස්. ඒක අනිවාර්යයි. හරි. ෆෝම් එක ෆිල් කරාට පස්සේ අපි එන්නේ 3 වෙනි පියවරට. ඒ තමයි සල්ලි ගෙවන එක. අපි බලමු කොච්චරක් ගෙවන්න ඕනේද, කොහොමද ගෙවන්නේ කියලා. විභාග ගාස්තුව රුපියල් 1200යි. හරියටම මේ ගාණ ගෙවන්න ඕන. අඩුවෙන් ගෙවුවොත් එම ඇප්ලිකේෂන් එක කෙලින්ම රිජෙක්ට් වෙනවා. සල්ලි ගෙවන්න ක්‍රම දෙකක් තියෙනවා. ලේසිම ක්‍රමය තමයි ක්‍රෙඩිට් හරි ඩෙබිට් කාඩ් එකකින් ඔන්ලයින්ම ගෙවන එක. හැබැයි පොඩි සර්විස් චාර්ජ් එකක්, ඒ කියන්නේ 1.7% ක් කැපෙනවා. නැත්නම් ලංකා බැංකුවට ගිහින් ගෙවන්න පුළුවන්. ඒකට යන්නේ රුපියල් 20ක චාර්ජ් එකක් විතරයි. Bank of Ceylon B app එකෙනුත් ගෙවන්න පුළුවන්. ලංකා බැංකුවෙන් ගෙවන්න තෝරාගත්තොත් සිස්ටම් එකෙන් මේ වගේ රෙෆරන්ස් නම්බර එකක් දෙනවා. මේක තමයි බැංකුවට ගියාම දෙන්න ඕන. ඒ නිසා මේ නම්බර එක පරිස්සමෙන් ලියා ගන්න. හරි. දැන් අපි ඉන්නේ ඔන්ලයින් ප්‍රොසෙස් එකේ අන්තිම හරිය. ඒ කියන්නේ සබ්මිට් කරන තැන. මේක තමයි වැදගත්ම බොත්තම. මොකද මේක ප්‍රෙස් කරාට පස්සේ ආපහු හැරෙන්න බෑ. මෙන්න මේක හොඳටම මතක තියාගන්න. සබ්මිට් කරාට පස්සේ ඇතුළත් කරපු කිසිම දෙයක් නම ලිපිනය මොනවත් ආයෙ වෙනස් කරන්න බෑ. ඒ නිසා සබ්මිට් කරන්න කලින් පුරවපු හැම අකුරක්ම හැම ඉලක්කමක්ම දෙපාරක් තුන්පාරක් චෙක් කරලා බලන්න. හොඳයි. සාර්ථකව සබ්මිට් කරාට පස්සේ මේ වගේ ස්ක්‍රීන් එකක් පෙනෙනවා. එතන තියෙනවා download my application කියලා බටන් එකක්. අන්න ඒක ක්ලික් කරලා සම්පූර්ණ කරපු ඇප්ලිකේෂන් එකේ PDF කොපි එකක් download කරගන්න. ඊට පස්සේ ඒක print කරගන්න එක අනිවාර්යයි.
ඔන්ලයින් වැඩ ඉවර වුණාට සම්පූර්ණ ප්‍රොසෙස් එක තාම ඉවර නෑ. දැන් කරන්න ඕන ටික තමයි මේ අර print කරගත්ත එකේ අත්සන් කරලා ඒක සහතික කරගන්න. ඊළඟට ආයතන ප්‍රධානියාලව ආදාළ තැනත් සහතික කරගන්න. ඊට පස්සේ ඒකේ ෆොටෝකෝපි එකක් ළඟ තියාගෙන අර ඔරිජිනල් සහතික කරපු එක රෙජිස්ටර්ඩ් පෝස්ට් එකේ විභාග දෙපාර්තමේන්තුවට යවන්න. හොඳයි. අවසාන වශයෙන් මේ මුළු කතාවෙම අමතකම කරන්න හොඳ නැති දවස් ටිකයි කරුණු ටිකයි එකපාරක් මතක් කරගමු. දින වකකවුණු තමයි වැදගත්ම. ඇප්ලිකේෂන් දාන්න පටන් ගන්න 2025 නොවැම්බර් 17. ක්ලෝස් වෙන්නේ 2025 දෙසැම්බර් 19. අන්තිම දවස් වෙනකන් නම් ඉන්න එපා. කලින්ම මේ වැඩේ කරගන්න. විභාගය තියෙන්නේ 2026 මාර්තු මාසෙදී. ඉතින් අධ්‍යාපන ක්ෂේත්‍රයේ නායකත්ව ගමනේ ඊළඟ අඩිය තියන්න දැන් සියල්ල සූදානම්. අපි මේ කියලා දුන්න පියවර ටික පිළිවෙලට අනුගමනය කරලා කිසිම වැරද්දක් නැතුව අයිදුම්පත යවන්න. හැමෝටම ජය. ආයිබෝවන් ශ්‍රී ලංකා විදුහල්පති ආයිබෝවන් ශ්‍රී ලංකා ඔව් මම හිතන්නේ මූලික කරුණු ටික ඔයාලට ඇහුණා. නමුත් ඒකේ ඩේට් එක ඔක වීඩියෝ එක හදලා තියෙන ඩේට් එක එක්ස්ටෙන්ඩ් කරන්න කලින් ඒක නිසා ඒක ජනවාරි කියලා මතක තියාගන්න. මේ වීඩියෝ එක දාන්න තව හේතුවක් තමයි අපි ඉස්සරහට ක්ලාසස් කරද්දී ඔයගලන්ට උගාක් ලෙසන්ස් වල මේ වගේ කේස් ස්ටඩීස් වල උගාක් අපි කියමු IQ පේපර් එකේ තර අවබෝධය උගාක් ලෙසන්ස් වල මේ වගේ ඔයගලන්ට හොඳ වීඩියෝ ලයිබ්‍රරියක් අපි ඔයගලන්ට හදලා ඔයගලන්ට ඇක්සස් දෙන ඕන වෙලාවක බලන්න. ඒකත් පෙන්වන්න ඕන නිසා තමයි මේ ඒකේ එතන ඒ වගේම වීඩියෝ එකක් ඔයගලන්ට අපි හදලා පෙන්වන්නේ. ඒතකොට නැවතත් අපි අපේ සෙෂන් එකට ආවොත් හරි. සෙෂන් එකේ අපි කතා කරගෙන හිටියේ ඇප්ලිකේෂන් එක දාන විදිය මම පොඩ්ඩක් ඕපන් කරන්නම් ඕගොල්ලන්ට ඇප්ලිකේෂන් එකේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් දැන් අපිත් එක්ක කතා කරලා අපි මෙතනින් ඉස්සරහට යමු. මම ඕගොල්ලන්ට මයික් අවශ්‍යයට ඔන් කරන්න අවස්ථාව දුන්නා. එහෙම නැත්නම් chat එකේ මැසේජ් කරන්න පුළුවන්. ප්‍රශ්නයක් නැත්නම් chat එකේ ඔයගොල්ලෝ දාන්න ප්‍රශ්නයක් නැහැ කියන්නේ. මොනොත් අපිට ඊළඟ ඉස්සරහට අපිට යන්න පුළුවන්. මේ අවුරුදු 51ක කෙනෙක් ගැන පොඩි කතාවක් දාලා තියෙනවා. මම හිතන්නේ අවුරුදු 50 කියන්නේ එතකොට ගුරුවරයෙක්නේ 50 තමයි වයස සීමාව තිබ්බේ. මොන හරි කියන්නේ ඒ ගැන දැනටමත් ප්‍රමාණවත් නම් ඔයගොල්ලන්ගේ දැනගැනීම මම එකක් කිව්වා මේ ඇප්ලිකේෂන් එක දාපු නැති අර මම ලින්ක් එක කෙලින්ම chat box එකේ මේ Zoom එක එවුනම Zoom එක නෙමෙයි ප්‍රසන්ටේෂන් එක එවුනම මම දාන්නම්. එතකොට ලින්ක් එක ක්ලික් කරලා කෙලින්ම යන්න පුළුවනි. ඊට අමතරව මේකේ මේ දාපු වීඩියෝ එකයි තව අවශ්‍ය කීපයක් මම WhatsApp channel එකක් අපේ තියෙනවා. මම හිතන්නේ අපි ඒ උපර මුල් WhatsApp messages වල ඒ channel එක ඇති. WhatsApp channel එකේ මම මේ ටික නැවත මේ ප්‍රශ්මිත ගැන දාන්න කියලා. ඒ ගැනත් අවධානය යොමු කරන්න. හරි අපි එහෙනම් ප්‍රශ්න නැත්නම් අපි ඉස්සරහට යමුද? Okay, sir. මේ තියෙන්නේ ඔයගොල්ලන්ගේ ප්‍රශ්න පත්‍ර ස්ට්‍රක්චර් එක. දැන් මම assume කරනවා මේ හැමෝම විභාගයට දානවා කියන එක assume කළා තමයි මම දැන් මෙතන ඉස්සරහට යන්නේ. මේ තියෙන්නේ ඔයගොල්ලන්ගේ ප්‍රශ්න පත්‍ර ටික. එතකොට අවබෝධය ගත්තම සාමාන්‍යයෙන් අවබෝධයේ ප්‍රශ්න පත්‍රයේ ඉන්නේ ප්‍රශ්න සාමාන්‍යයෙන් 5ක් වගේ සාමාන්‍යයෙන් එන්නේ. එතකොට සිංහල ඡේද දීලා ඒ ගැන අහන ව්‍යාකරණ ප්‍රශ්න තියෙන්නේ. සහ කොහොමද ඒක ඔයගොල්ලෝ අවබෝධ කරගන්නේ කියන කාදාල ප්‍රශ්න තියෙන්නේ. ඊළඟට සිද්ධි අධ්‍යයනයේ සාමාන්‍ය ප්‍රශ්න 4-5ක් වගේ ඔයගොල්ලන්ට එනවා. يعني සිද්ධි එන්නේ. එතකොට අවබෝධයට පැයයි සිද්ධි අධ්‍යයනයට පැය 2යි. තුන්වෙනුව එන්නේ සාමාන්‍ය දැනීම සහ බුද්ධි පරීක්ෂණ. මේකේ සාමාන්‍ය දැනීම කියන්නේ හුඟක් වෙලාවට අධ්‍යාපනයේ සම්බන්ධ සාමාන්‍ය දැනීම වෙනවා. එතකොට මම කරන විෂය තමයි මම අවබෝධ විෂය මම කරන්නේ නැහැ. නමුත් අපේ හොඳ දේශක මහත්මියක් ඔයගලන්ට හඳුන්වලා දී අපේ ආයතනයෙන්. එතකොට මේ සිද්ධි අධ්‍යයනය සහ සාමාන්‍ය දැනීම් බුද්ධි පරීක්ෂණයේ පේපර්ස් දෙක මම කරන්නේ. එතනදී සිද්ධි අධ්‍යයනය කරද්දී අධ්‍යාපනය සම්බන්ධයෙන් ඔයගලන්ට ප්‍රමාණාත්මක දැනුමක් අවශ්‍ය වෙනවා. සහ චක්‍රලේඛ සම්බන්ධයෙන් මොකද චක්‍රලේඛ කටපාඩම් කිරීමක් නෙමෙයි අපි අදහස් කරන්නේ. එතකොට ඒ දැනුමෙන්ම මේ සාමාන්‍ය දැනීම හුඟක් ප්‍රශ්න අපිට උත්තර ලියන්න පුළුවනි. බුද්ධි පරීක්ෂණය සාමාන්‍යයෙන් IQ ප්‍රශ්න වගේ කීපයක් එනවා. ඒ ටික අපි අපහසු නැතුව අපිට ඒ ටික කරගන්න පුළුවනි. එතකොට මේ තියෙන්නේ ඔයගොල්ලන්ගේ විභාගයේ ප්‍රශ්න පත්‍ර
3ක් දෙනවා කියන එක සහ ඒකට යන කාලය පිළිබඳ විස්තරයක්. අ, ඊළඟට අපි 140ක් විෂයකින් ඕන පාස් වෙන මොකද 140ක් නොතිබ්බොත් මේ විෂයකින් මම හිතන්නේ මේ ඕගොල්ලෝ ළඟටවත් එන එක නැහැ කොහොමද. නිසා මේ 140ක් ගන්න එක නම් ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. අපි මුලින්දම හරි විදිහට අපි කියනවා බේසික්ස් වලින් ඉඳන් ගියොත් අපිට මේ මුල් ටික නිරවුල් කරගන්න නැතුව ගියොත් අවුල් කරගන්න නැතුව ගියොත් අපිට හොඳ රිසල්ට් එකකින් නවතින්න පුළුවන්. හරි. එතකොට මම ඉස්සෙල්ලා ස්ක්‍රීන් එකේම කොටසක් තියෙන්නේ. ඒතර අවබෝධය අර මම කිව්වා වගේ ඡේද දීලා තේරුම් ගන්න එක, භාෂා භාවිතය, මේකේ ව්‍යාකරණ බලන අනිවාර්යෙන්, සාරාංශගත කිරීම වගේ දේවල්. ඒතර සිද්ධි අධ්‍යයනය කියන්නේ තනිකර පාසල් සම්බන්ධයෙන් බොහෝ වෙලාවට අහන්නේ පාසල් සම්බන්ධයෙන් එහෙම නැත්නම් අධ්‍යාපන කාර්යාලය සම්බන්ධයෙන් ටිකක් අඩුයි. මෙතනදී ඔයගොල්ලෝ අමතක කරන්න හොඳ නැති දෙයක් තියෙනවා. මොකද මේ ඔයගොල්ලෝ ගුරු භූමිකාවේ ඉඳලා මෙතෙක්කල් පාසල දිහා බලපු විදිය නෙමෙයි මේ සිද්ධි අධ්‍යයනයෙන් වකරාලා තියෙන්නේ. මේ සිද්ධි අධ්‍යයනයෙන් වකරාලා තියෙන්නේ විදුහල්පති කෙනෙක් හරි නියෝජ්‍ය විදුහල්පති කෙනෙක් විදියට ඔයගොල්ලෝ පාසලේ ඒ සිද්ධි දිහා බලන්නේ කොහොමද? ඒක නිසා ඔයගොල්ලන්ගේ අර view එක ඔයගොල්ලන්ට වෙනස් කරන්න වෙනවා. ඒකත් අපි ප්‍රැක්ටිස් කරාට පස්සේ එනවා. මෙතනදී අපේ පාඨමාලාවේ මම සිද්ධි අධ්‍යයනය සිද්ධි 100ක් ඔයගොල්ලන්ට කරනවා අනිවාර්යෙන්. ඒ වගේම මේ සිද්ධි අධ්‍යයනය සහ සාමාන්‍ය දැනුම් බුද්ධි පරීක්ෂණ කියන පේපර්ස් දෙකේම මම බලාපොරොත්තු වෙනවා ප්‍රශ්න පත්‍ර 20ක් විතර. ඒ කියන්නේ අපි කියන ඉලක්කගත කියලා ප්‍රශ්න පත්‍ර 20ක් විතර අඩුම කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඒතර අවබෝධෙත් අපේ අධ්‍යක්ෂවරියක් ඕනලා අවබෝධ කරයි. අවබෝධයත් ඒ වගේම ඉතාමත්ම සරල මට්ටමේ ඉඳලා මේ විභාග මට්ටම දක්වාම ප්‍රශ්නත් එක්ක අවබෝධය කොටස කරන්නත් එතුමියලා ඇස් වෙලා ඉන්නවා. ඒ වගේම ඉන්ටර්විව් එක ගැන කතා කරනවා නම් ඒකත් මම හිතන්නේ මේ වෙලාව වැදගත් වෙයි. ඉන්ටර්විව් එකේ සාමාන්‍ය සම්මුඛ පරීක්ෂණය කියන්නේ ඔයගොල්ලන්ගේ සාමාන්‍ය සුදුසුකම් බලන එක. කියන්නේ දැන් ඔයගොල්ලෝ ඔන්ලයින් ඇප්ලිකේෂන් එකක් දාන්නේ. එතකොට ඒක ඔයගොල්ලන්ගේ වැටුප් වර්ධක වල තත්ත්වය මොකද? ඒවා හරිද? වෙන ප්‍රශ්න නැද්ද? ඒ වගේ දේවල් එතනදී බලන්නේ. ඊට පස්සේ තියෙන ඔයගලන්ට ස්ට්‍රක්චර්ඩ් ඉන්ටර්විව් එකක් තියෙනවා. අතන මේ ඉන්ටර්විව් එකේ ලකුණු ගන්න එක හරිම පහසුයි මේකට හරියට ලෑස්ති වෙලා ගියොත්. ඒතර මේකේ ලකුණු දෙන විදිය තියෙනවා. ඔයගලන්ට ප්‍රසන්ටේෂන් එකක් කරන්න තියෙනවා. ඒක අපි ඒ කිට්ටු වෙලා මේ පළවෙනි මේ කොටසෙන් සමත් අපි මේ පාඨමාල කොටසක් විතර අපිට ඒක කරන්න පුළුවනි. එතකොට ඔයගොල්ලෝ දැන් ඔළුවේ ඔයගොල්ලෝ මයින්ඩ්සෙට් එක හදාගන්න ඕන දේ තමයි අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ පේපර්ස් තුන දැන් ඔයගොල්ලෝ විභාගයට ඔයගොල්ලෝ ෆස්ට් ස්ටෙප් එක තියනවා කියන්නේ ඉන්ටර්විව් එක through කරලා ඔයගොල්ලන්ට විදුහල් පරිසරයේපත් වීමත් තව අවුරුද්දක් කරලා ගන්න විදිහට ඔයගොල්ලෝගේ මයින්ඩ්සෙට් එක වෙනස් කරගන්න කියන එක මම බලාපොරොත්තු වෙනවා. ඊළඟට සමහර වෙලාවට මම ගැන මම හිතන්නේ දන්නේ නැති කීප දෙනෙක් ඉන්නවා නම් මම ගැන පොඩි විස්තරයක් මෙතන දාලා දෙනවා. මම හිතන්නේ මෙතන ඉන්න සමහර අය මාව අඳුරනවා. නමුත් අවශ්‍ය නම් මම ගැන මොකද දේශනය කරන කෙනා එහෙම නැත්නම් කෝච් ගැන කන්ෆිඩන්ස් එකක් තියෙන්න ඕන ඔයගොල්ලන්ගේ. එහෙම නැත්නම් අපි කියනවා ඒක පිළිටන්නේ නැහැ කියලා. ඒ නිසා මම පොඩි විස්තරයක් මම ගැන දාලා තියෙනවා. හරි ඊළඟ දේ තමයි අපේ ක්ලාස් කරන ක්‍රමවේදය. මොකද මේ දැන්ටමත් අපි දන්නවා අපි අධ්‍යාපන ප්‍රතිශස් කරන කොටසකට අපි දැන් අධ්‍යාපන පරිවර්තනීය වෙනසක් කියලා අපි කතා කරන අපි අධ්‍යාපන ඉගෙනුම් ක්‍රමවේද වෙනස් කරගෙන යන්න රජය දැන් යෝජනා කරලා තියෙනවා. නමුත් අපි දැන් මම මේ ආයතනයට සම්බන්ධ වෙලා දැන් අවුරුදු 6ක් විතර. ඒතර මම සම්බන්ධ වෙච්ච දවසේ ඉඳන්ම අපි මේ වගේ ක්‍රමයකට තමයි අපි අපේ ක්ලාසස් අපි කරන්නේ. මෙතනදී මම පළවෙනි කොටසේ මෙතන මුලයක ඉඳන් මම ගියොත් මුලින්ම තියෙන්නේ පළවෙනි එකේ තියෙන ඉන්ටරැක්ටිව් ඇඩඩ් ලර්නින්. මොකද මම හැමතිස්සෙම සලකන දෙයක් තමයි මේ මගේ ඉස්සරහින් ඉන්නේ ළමයි නෙමෙයි කියන එක. එතකොට ගෙදර ඉඳන් කරන්නේ මම ඉස්සෙල්ලත් කිව්වා ඔයාලට වැඩ තියෙනවා ඔයාලා ළමයි එක කරන්න. ළමයි ඉන්න වටේ කරකිනවා. ඉතින් ඒකට ගැලපෙන්න තමයි අපි මේ ඉන්ටරැක්ටිව් සෙෂන්ස් අපි ලෑස්ති කරන්නේ. ඔයාලට ඊළඟ ලෙක්චර් සෙෂන්ස් වලින් ඒක පැහැදිලිව ඔයාලට තේරෙවි. ඊළඟට දෙවෙනි එකේ තියෙන ඔතෙන්ටික් ලර්නින්. මොකද ඔතෙන්ටික් ලර්නින් කියන්නේ සාමාන්‍යයෙන් මේ විභාග වලට ඕන කරන දේවල් අපි කටපාඩම් කරන්නේ නැහැ. ඒතකොට චක්‍රලේඛ අපි කටපාඩම් කරන්නේ නැහැ. ඒතකොට අපි මේ කරන ක්‍රමවේදයත් එක්ක ඔයගොල්ලන්ට මේ හැමදේම කටපාඩම් නොකර ඔයගොල්ලන්ට මතක තියාගන්න විදියට තමයි අපි කරන්නේ.
එතකොට ඒක ඔතෙන්ටික් ලර්නින් කියන්නේ ඒකයි. ඊළඟට අපි පුළුවන් තරම් third එකේ තියෙන visual simulations දැන් උදාහරණයක් විතර ගත්තොත් අද දවසේ අපි ඔයගොල්ලන්ට පෙන්නනවා case study එකක වීඩියෝ එකක් අපි ඔයගොල්ලන්ට පෙන්නනවා. එතකොට case study එක අපි print කරලා ඔයගොල්ලන්ට paper එකේ ඔයගොල්ලන්ට ලැබෙද්දි එතකොට මේ වගේ වීඩියෝ 5ක් ඔයගොල්ලෝ බැලුවට පස්සේ ඔයගොල්ලන්ගේ හිතේ එක මැවෙන්න ඕන. මේ ලියලා තියෙන දේ සජීවීව ඔයගොල්ලන්ට මැවෙන්න ඕන. ඒ වගේ අපි එක වීඩියෝ එකක් අද මේ සෙෂන් එකේ අපි ඔයගොල්ලන්ට දාලා පෙන්නනවා. ඒ වගේම හතරවෙනි එක තියෙන්නේ ඔයගොල්ලන්ට අපි Google Classroom සහ ඒ වගේ learning platform එකක් අපි ඔයගොල්ලන්ට හදලා දෙනවා. එතකොට මේකද බලාපොරොත්තු වෙන්නේ ඕනම වෙලාවක ඕනම තැනක ඉඳලා ඔයගොල්ලන්ට මේ materials ටික ඔයගොල්ලන්ට හදාරන්න පුළුවන්. ඒක තමයි මම කිව්වා adult learning කියන එක ගැන අපි විශේෂ අවධානයක් යොමු කරලා තියෙනවා. ඊළඟ පස්වෙනි එක අපි තියෙන්නේ අපි මේ හැම දෙයකම ස්ටඩි කියන්නේ ලර්නින් පැක් එකක් වගේ අර අපි කියපුව හතරවෙනි එකේ කියපු platform එකට අපි ඔයගලන්ට දාලා දෙනවා. ඒ වගේම මේ හයවෙනි එකේ විශේෂයි මම කොහොමත් මේ වගේ සෙෂන්ස් කරලා මොකද මම SLES වල ක්ලාස් කරලා තියෙනවා. විදුහල් පස්සේ මීට කලින් එක්සෑම් එක මම කරලා තියෙනවා. හැම වෙලාවෙම අපි හිතමු සෙෂන් එකකට 100ක් හිටියොත් මම සාමාන්‍ය 100ට වඩා එක සෙෂන් එකකට සාමාන්‍යයෙන් මම එනවට කැමතිත් නැහැ. එතනදිත් අපි ගෲප් කරලා සාමාන්‍යයෙන් 15 දෙනාගේ ගෲප්ස් හදලා අපි ප්‍රශ්න කරන්න දීලා අපි ඒ 15 දෙනාත් එක්කම වෙනමම Zoom sessions අපි තියෙනවා. මම සහ සිංහල අවබෝධ කරන අධ්‍යක්ෂකත් එහෙම කරනවා. එතනදී සමහර අයගේ පුද්ගලිකව තියෙන ඒගොල්ලන්ගේ විෂය කරුණු අපිට විසඳ ගන්න අවස්ථාවක් ඒ වෙලාවට ලැබෙනවා. ඒ නිසා අර ක්ලිනිකල් ඇසිස්ටන්ට් විදියට අපි එහෙම සෙෂන් අපි මේක තව ඉස්සරහට යද්දී ඔයගොල්ලෝ අපිත් එක්ක එකට සහභාගී වෙන්න පුළුවනි. ඒ වගේම හත්වෙනි එක තමයි අපි මොනව කරත් මේ කරන විභාගයක් කියන එකක් මතක තියාගන්න ඕනේ. එහෙනම් අපි මොන නොලෙජ් එක තිබ්බත් අපිට විභාගයේ එන ප්‍රශ්නෙට ඒ ලකුණට හරියන්න උත්තරය දෙන්න නැත්නම් වැඩක් නැහැ. මොකද අපි හුඟක් දැකලා තියෙනවා පේපර් මාක් කරද්දී විශේෂයෙන්ම සමහර කේස් ස්ටඩීස් වලදී එහෙම ලොකු හැලී ලියනවා අපේ සමහර අය. මොකද සමහර ප්‍රශ්න වලට එක පේලියෙන් උත්තර ලියන්න ඕන එක ලොකු හැලී ලියනවා. නමුත් ලකුණු ලැබෙන්නේ නැහැ. ඒක නිසා මේ මම කලිනුත් කිව්වා උත්තර ලියන එකත් කලාවක්. ඒතකොට ඒක ප්‍රගුණ කරන්න නම් උත්තර අපි ප්‍රැක්ටිස් කරන්න ඕන සහ ඒකේ තියෙන විද්‍යාත්මක පැත්ත අපි කතා කරන්න ඕන. ඒ ගැන අපි වෙනමම මේ සෙෂන්ස් එක ඔයගලන්ට කරනවා. මම අර කිව්වා වගේ ප්‍රශ්න පත්‍ර පේපර් කට්ටල 20ක් විතර අවම අපි කරනවා. ඒ වගේම මොක් එක්සෑම්ස් කියලා තියෙන ඒ වගේ විවිධ තාක්ෂණික ක්‍රම එක්ක ඔයගලත් එක්ක ප්‍රශ්න සහ පිළිතුරු අපි සාකච්ඡා කරනවා. අර මම කියපු වගේ කේස් ස්ටඩි එකක් මේ තියෙන්නේ වීඩියෝ එකට හරවපු එකක්. ඔයගොල්ලෝ මේක අහන්න. ඒතර ඔයගොල්ලන්ට තේරෙයි අපි මේ තාක්ෂණයත් එක්ක එකතු වුණාම මේ හුඟක් දේවල් අපිට අර අපි කියනවා අපිට අවබෝධ කරගන්න මට්ටමට කොච්චර ලේසියට ගේන්න පුළුවන්ද කියලා. මේ තියෙන්නේ ලියන්න ඕන කරන කේස් ස්ටඩි එකක් වීඩියෝ එකක් බවට පත් කරලා. ඒතකොට මේ මගේ SSS වලදී ඉස්සරහට මම කේස් ස්ටඩීස් සාමාන්‍යයෙන් ස්ක්‍රීන් එකේ ඔයගලන්ට කියවන්න දාන්නේ නැහැ. ඔයගලන්ට සොෆ්ට් කොපිය ඔයගලන්ට කලින් කොහොමද දෙනවා. දුන්නාට පස්සේ ඔයගොල්ලෝ ඒක කියුවට පස්සේ මේ වීඩියෝ එක බලලා තමයි ඒකේ තියෙන දේවල් ඔයගලන්ට තහවුරු කරගන්න අවස්ථාව ලැබෙන්නේ. ඒ නිසා මේකත් අපි බලලා දෙමු. හිතන්න විදුහල්පති කෙනෙක් එයාගේ මේසෙ උඩ ලියුම් කවර ගොඩ ගෙහිලා. ඒ වැඩ අස්සේ මුළු ඉස්කෝලේම වැඩ අවුල් වෙවි යනවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ හරියට මේ වගේ තත්වයක් ගැන. මේකෙන් නායකයෙක්ට ඉගෙන ගන්න පුළුවන් පාඩම් මොනවද කියලා අපි බලමු. හොඳයි. අපි එහෙනම් මේ කතාවේ අධ්‍යයන ටික දිගේ පිළිවෙලට යමු. මුලින්ම ශාන්ති විදුහල්පතිනියගේ අභියෝගය. ඊට පස්සේ එයාට මගහැරෙන තොරතුරු භූමිකා ගැනත් පරිපාලකයෙක්ගේ තැනින් නායකයෙක් වෙන හැටිත් අපි බලමු. ඒකට පාවිච්චි කරන මෙවලම් සහ අවසානයේ නායකත්ව දැක්ම ගැනත් අපි කතා කරමු. හරි. කතාව පටන් ගන්නේ සමහර විට අපිට තුරු පුරුදු තැනකින් මෙන්න ශාන්ති මහත්මිය. එතුමිය විදුහල්පතිනිය. හැබැයි එයා මුහුණ දෙන්නේ ලොකු පරිපාලන ගැටලුවකට. ඇත්තටම ශාන්ති මහත්මිය කියන්නේ හරිම කැපවීමෙන් වැඩ කරන කෙනෙක්. ඒත් ප්‍රශ්නේ තියෙන්නේ එයාගේ වැඩිම කාලයක් යන්නේ ඔෆිස් එකේ කඩදාසි වැඩවලට. ඉතින් මේකෙන් වෙලා තියෙන එක ප්‍රශ්නයක් නෙමෙයි. ප්‍රශ්න ගොඩක් පැන්නේ නැගිලා තියෙන එක.
මේ විදියට පරිපාලන වැඩවලටම හිර වුණාම ඇතිවෙන ප්‍රතිවිපාක සුළුපුටු නෑ. හරියට ඩොමිනෝ ටිකක් එක පෙළට පෙරලෙනවා වගේ තමයි. එක ප්‍රශ්නයකින් පටන් අරන් මුළු ඉස්පෝලෙම වැඩ අකාර්යක්ෂම වෙලා මිනිස්සු අතර සම්බන්ධකම් පවා බිඳ වැටෙන තැනට වැඩ සිද්ධ වෙනවා. ඉතින් මේ හැම දෙයකටම ඇත්තම හේතුව මොකක්ද? මේ ගැටලුවේ මුල හොයාගන්න අපිට ප්‍රධාන කළමනාකරණ න්‍යායක් උදව්වට ගන්න පුළුවන්. මේ සිද්ධියෙන් අපිට පැහැදිලිවම පේනවා ශාන්ති මහත්මියට මඟහැරිලා තියෙන්නේ හෙන්රි මෙන්ස්බර්ග් හඳුන්වලා දෙන ඕනෑම නායකයෙක්ට අත්‍යවශ්‍ය දෙයක්. ඒ තමයි තොරතුරු සම්බන්ධ භූමිකාවන්. ආනයි අපි එනම් මේ භූමිකා ඒකින් එක බලමු. මුලින්ම බලමු ප්‍රකාශක භූමිකාව කියන්නේ මොකක්ද කියලා. සරලවම කිව්වොත් දෙමව්පියෝ එක්ක කලාප කාර්යාලය එක්ක හරියට තොරතුරු හුවමාරු කරගන්නේ නැති නිසා ශාන්ති මහත්මියට මේ වැදගත්ම බාහිර භූමිකාව ඉටු කරන්න බැරි වෙලා තියෙනවා. හරි. දැන් අපි ඊළඟ භූමිකාවට යමු. ඒ තමයි තොරතුරු ලබා ගැනීමේ භූමිකාව. බලමු මේක විශේෂයෙන්ම පාසල ඇතුලේ පද්ධති සම්බන්ධයෙන් අර කලින් කාරණයට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා. මේ තොරතුරු ලබා ගැනීමේ භූමිකාව කියන්නේ විදුහල්පතිවරයා නිතරම සක්‍රිය අලුත් තොරතුරු හොයන්න ඕන කියන එකයි. EMIS වගේ පද්ධති යාවත් කාලිනව නිවැරදිව තියාගන්න මේක නැතුවම බෑ. හැබැයි ශාන්ති මහත්මියට මේක තමයි මග හැරෙන්නේ. මේකෙන් අපිට තවත් වැදගත් භූමිකාවක් ගැන කතා කරන්න අවස්ථාවක් ලැබෙනවා. මේ ප්‍රශ්නේ බලන්න. විදුහල්පතිවරයා කලාප කාර්යාලයෙන් ලැබෙන තොරතුරු ගුරුවරුන්ට දෙනකොට ඊට වෙන්නේ මොන භූමිකාවද? ඔව් උත්තරේ තමයි B. තොරතුරු බෙදා හැරීමේ භූමිකාව. මේකෙන් කියවෙන්නේ පිටතින් යන වැදගත් තොරතුරු සංවිධානයේ ඇතුළේ ඉන්න අයට හරියටම ලබා දෙන එක. ඒක හරියට වුණාම තමයි කාර්ය මණ්ඩලයට Tamanගේ වැඩ හරියටම කරගන්න අවශ්‍ය ශක්තිය ලැබෙන්නේ. හොඳයි. දැන් ශාන්ති මහත්මියට Tamanගේ අඩුපාඩු තේරෙනවා. ඉතින් එයා තීරණය කරනවා නිකම්ම ලිපිගොනු එක්ක වැඩ කරන පරිපාලිකාවක් වෙනවට හැමෝටම ජවයක් දෙන මඟ පෙන්වන නායිකාවක් වෙන්න. මෙන්න මේක තමයි ඒ කියන ලොකු වෙනස. එක පැත්තක ඉන්නේ කඩදාසි වඩවලට හිරවුණු සාම්ප්‍රදායික පරිපාලකයෙක්. අනිත් පැත්තෙන් ඉගැන්වීම් වල ගුණාත්මක භවය ගැන හිතන අලුත් දේවල් කරන කාර්ය මණ්ඩලයේ හැකියාවන් දියුණු කරන උපදේශන නායකයෙක්. මේක ලොකු මානසික පරිවර්තනයක්. ඉතින් මේ වෙනස පටන් ගන්නෙ කොතනින්ද? ඒ තමයි සවන් දීම සහ නිරීක්ෂණය කියන මූලිකම දේවල් දෙකෙන්. ඉස්කෝලේට ඇත්තටම අවශ්‍ය මොනවද කියලා තේරුම් ගන්න නම් මේ දෙක නැතුවම බෑ. මයිකල් ෆුලන් කියන විදියට පවතින යථාර්ථය හෙළිදරව් කරගැනීම තමයි එයාගේ පළවෙනි පියවර. මේ ක්‍රියාවලිය හරහා එයාට පුළුවන් වෙනවා ප්‍රශ්න හරියටම මොනවද කියලා අඳුරගන්න, ඊට පස්සේ විසඳුම් හොයන්න, කාර්ය මණ්ඩලයක් එකතු කරගෙන හැමෝටම අලුත් ජවයක් දෙන්න. හරි. දැන් අපි බලමු පාසලක් වඩා හොඳ තැනක් කරන්න මේ විශිෂ්ටත්වය කියන සංස්කෘතිය ගොඩනගන්න නායකයෙකුට පාවිච්චි කරන්න පුළුවන් ප්‍රායෝගික මෙවලම් මොනවද කියලා. මෙන්ස්බර්ග්ගේ තීරණ ගැනීමේ භූමිකාවන් කියන්නේ නායකයෙකුට ලැබෙන නියම මෙවලම් කට්ටලයක් වගේ දෙයක්. මේක පාවිච්චි කරලා අලුත් ව්‍යාපෘති පටන් ගන්න, ගැටලු විසඳන්න, සම්පත් හරියට කළමනාකරණය කරන්න වගේම පාසල වෙනුවෙන් සාකච්ඡා කරන්නත් පුළුවන්. මේකෙන් වැඩ කාර්යක්ෂම වෙනව වගේම වගවීමකුත් ඇති වෙනවා. හොඳයි. දැන් තවත් ප්‍රශ්නයක්. මේ ක්‍රියාමාර්ග ඔක්කොම සංවිධාන විශිෂ්ටත්වය කියන එකේ මූලික මූලධර්මයක සම්බන්ධයි. හැබැයි මේ දීලා තියෙනවයන් ඒ මූලධර්මයක් නොවන්නේ මොකද්ද? පිළිතුර D. තොරතුරු රඳවා ගැනීම. ඒක පැහැදිලිනේ. විශිෂ්ටත්වයේ ගොඩනගෙන්නේ විනිවිදභාවය, සාධාරණත්වය, සහභාගීත්වය වගේ දේවල් මත. තොරතුරු හංගන එක ඒ හැම දෙයකටම සම්පූර්ණයෙන්ම පටහැන්නේ. හොඳයි. දැන් අපි එන්නේ ශාන්ති මහත්මියගේ මේ ගමනෙන් අපිට ගන්න පුළුවන් වැදගත්ම අවසාන පණිවිඩයට. පීටර් ඩ්‍රකර්ගේ මේ කියමනෙන් අපේ මුළු කතාවම සාරාංශගත කරනවා. එයා කියනෝ කළමනාකරුවෝ කියන්නේ ඕනෑම ව්‍යාපාරයකට ජීවලය දෙන කෙනා කියලා. නායකත්වය නැත්තම් සම්පත් තිබුණට වැඩක් නැහැ. ඒව කවදාවත් නිෂ්පාදනයක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ නායකත්වය තමයි හැමදේම ක්‍රියාවට නංවන බලවේගය. එහෙනම් පරිපාලකයෙක්ගේ තැන ඉඳන් නායකයෙක් වෙන මේ ගමන සාරාංශගත කළොත් ඒකේ තියෙන්නේ මොනවද? කළමනාකරණ න්‍යායන් පාවිච්චි කරලා ප්‍රශ්න අඳුර ගන්න ඕන. නිකම්ම වැඩ ගැන හිතන එක නවත්තලා මිනිස්සු ගැන සහ ඉගැන්වීම් ගැන හිතන්න ඕන. විශිෂ්ටත්වය හදන්න පිළිගත් ක්‍රමවේද පාවිච්චි කරන්න ඕන. ඒ වගේම හැමෝම එකට වැඩ කරන, වගකීමෙන් වැඩ කරන සංස්කෘතියක් හදන්න ඕන. අපි මේ කතාව අවසන් කරමු මේ ප්‍රශ්නයත් එක්ක. හිතන්න කෙනෙක්ගේ නායකත්වයෙන් ඉතිරි වෙන්න ඕන උරුමය මොකද්ද?
එදිනෙදා වැඩ ටික කරගෙන යන එකද? නැත්නම් අනාගතයටත් ඉතිරි වෙන විශිෂ්ටත්වයේ උරුමයක් ගොඩනගන එකද? හිතන්න. මම හිතන්නේ අවබෝධයක් වෙන්නේ නැති මේ ඉස්සල්ලා වීඩියෝ එකේ තිබ්බේ කේස් ස්ටඩි එකක විස්තර කිරීමක් සහ ඒ කේස් ස්ටඩි එක ප්‍රශ්නවලට උත්තර. ඉතින් මම අර කියපු කේස් ස්ටඩිස් 100ටම වගේ මම බලාපොරොත්තු වෙනවා මේ වගේ අපි ක්ලාස් එකේ කතා කරාට පස්සේ ඔයගලන්ට මේ වගේ වීඩියෝස් පුළුවන් තරම් දෙන්න. මොකද එතකොට ඒ කේස් ස්ටඩි එකේ තියෙන ගැටලු වලට උත්තර ඔයගලන්ට එන ගමන්ම අධ්‍යාපනය සම්බන්ධ තියෙන තියරි ටිකත් ඒකෙම කවර් වෙනවා. එතකොට අර මම කිව්වා වගේ අර අධ්‍යාපනය සම්බන්ධ ඊළඟ පේපර් එකටත් මේක ඔයගලන්ට හුඟක් උපකාරී වෙයි සහ මේ වගේ කේස් ස්ටඩිස් 10ක් 15ක් කරාම ඔයගලන්ටම තේරෙනවා ඔයගලන්ගේ අපි කියනවා අර ඒ සම්බන්ධ තියෙන පරිචය ඔයගලන්ගේ ඉහළ යනවා. ඒතකොට ඊළඟ කේස් ස්ටඩිස් ටික අපිට කිසි ආයාසයක් නැතුව අපිට අවශ්‍ය උත්තර ටික ඉක්මනින් ලකුණු එන විදිහට අපිට කරන්න පුළුවන්. මේක අර මම කියන කතාව දෙකත් ලකුණු එන විදිහට තමයි අපි කේස් ස්ටඩිස් වල උත්තර ලියන්න ඕන. මොකද අපිට උණු උත්තරේ ලියලා අපි සෑයීමකටපත් වෙනවා නම් අපි හුඟක් ලියව හොඳට ලියව කියලා. නමුත් සමහරවිට ලකුණු නැති වෙන පුළුවන්. ඒ නිසා ලකුණු එන විදිහට අපි උත්තර ලියන්න ඕන. අපි ඉස්සරහ සෙෂන්ස් වල අපි කතා කරනවා. ඊළඟට මේ තියෙන්නේ ක්ලාස් ෂෙඩියුල් එක. එතකොට මේක දැන් මේ ආයතනයෙන් අපි කතා කරලා හදාගත්තු එක. එතකොට අපි සිකුරාදා දවස්වල තමයි මේ බැච් එක අපි ගෙනියන්නේ. මොකද අපි ඉන්ට්‍රොඩක්ෂන් සෙෂන් එකක් කලින් තිබ්බට අපි ක්ලාසස් තාම පටන් ගත්තේ නැහැ. එතකොට මේ ක්ලාස් එකට තමයි කලින් කට්ටියත් එකතු වෙන්නේ. එතකොට මේ ක්ලාස් එකේ පාටිසිපේෂන් සීමාවක් තියෙනවා. එතකොට ඔයගොල්ලෝ ගාව නම්බර් එකක් තියෙනවා. අපේ රශ්මිගේ නම්බර් එක ඔයගොල්ලෝ ගාව තියෙනවා. WhatsApp මම හිතන්නේ නැත්නම් තියෙන නම්බර් එකෙන් වෙන්න ඕන. එතකොට අදාළ ගේමින් සම්බන්ධයෙන් කටයුතු සහ සියලුම දේවල් ඒ WhatsApp නම්බර් එක හරිය එහෙම නැත්නම් SMS එකකින් ඔයගොල්ලන්ට කතා කරගන්න පුළුවන් වෙයි. එතකොට අපි මේ ටිකේ පොඩ්ඩක් අපි හිමිහිට යන්නේ. සතියකට එක ක්ලාස් එකකින් මේ මාසේ කවර් කරනවා. ඊළඟට අපි තව මාස දෙකක් අපි ක්ලාස් කරනවා. එතකොට අපේ ටාගට් එක මාස 3කින් මේ ඔයගොල්ලන්ට ඕන ගන්න සියලුම නොලෙජ් එක එතකොට ඔයගොල්ලන්ට ඕන ගන්න ප්‍රැක්ටිස් එක කොන්ෆිඩන්ස් එක ඔක්කොම දෙන්න බලාපොරොත්තු වෙනවා මේ මාස 3 කෝස් එකකින්. ඒක සමහර විට අපිට මේ දෙවැනි මාසේ දවස් 4 අපිට කිට්ටුවට ගන්න වෙයි. කොහොම හරි අපි මාස 3ක් කියන්නේ දවස් 12කින් අපි මේ පාඨමාලාව අපි අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒතර මේ තියෙන්නේ කොහොමද විෂයන් ටික බෙදෙන විදිය. මේකත් අපි වෙනමම අපේ channel එකේ අපි ඉස්සරහට දාවි. හරි. එතකොට මම මේ ප්‍රසන්ටේෂන් එක පස්සේ මම මේ channels ටිකේ links ටික ඔයගලන්ට දාන්නම්. අපේ YouTube channel එකකුත් තියෙනවා. ඒකෙත් අපි කලින් කරපු වීඩියෝස් ඔයගලන්ට බලා ගන්න පුළුවනි. ඒ වගේම මේ එක්සෑම් එකටම හදපු Facebook page එකක් group එකක් page එකක් මම හිතන්නේ මේකත් ආයතනයෙන් හදලා තියෙනවා. ඒකේ සමහර දේවල් ඔයගලන්ට සාකච්ඡා කරන්න පුළුවන් වෙයි. එතකොට නමුත් අපි බොහෝ වෙලාවට මේ channel එක තමයි අපි පාවිච්චි කරන්නේ. යට මෙතන තියෙන channel එක වම් පැත්තේ යටින් තියෙනවා ශ්‍රී ලංකා විදුහල්පති තුන ශ්‍රේණිය බඳවා ගැනීම සඳහා සීමිත විභාගයේ WhatsApp channel එක ඒ link එක අපි දාන්නම්. ඒක channel එකේ තමයි අපි බොහෝ වෙලාවට notes papers වගේ දේවල් කොහොමද කරලා දාන්නේ. ඊළඟට ඔයගොල්ලෝ register වුණාට පස්සේ අර Google Classroom හරි තව අපේ learning platform එකක් තියෙනවා. දෙකෙන් එකකට අපි ඔයගොල්ලව සම්බන්ධ කරනවා. එතකොට ඔයගොල්ලන්ට ඒක අර individual learning space එකක් ඔයගොල්ලන්ට වැඩ කරන්න පුළුවන් එකේ. එතකොට මේ කියන lectures වල recordings එතකොට අර කියන videos සහ හුඟක් materials එහෙම නැත්නම් චක්‍රලේඛ අවසන් චක්‍රලේඛ ටික ඒ ඔක්කොම අපි ඔයගොල්ලන්ට පිටින් හොයාගන්න නැති වෙන විදිහට අපි ඔක්කොම ඒ learning platform එකට ඔයගොල්ලන්ට දානවා. ඔයගොල්ලෝ register වුණාට පස්සේ එතකොට මේ ටික තමයි අතනම අපිට මට මේ වෙන කතා කරන්න තියෙන්නේ. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ කැප කිරීම මොකද මෙතන හැමෝම කැප කිරීමක් කරන්න පුළුවන් අය තමයි විභාගෙට ලියන්නේ. එතකොට ඒකට අපි ඔයගොල්ලන්ට ඕන ගන්න මොටිවේෂන් එක සහ අර මම කියපු නොලෙජ් එකයි ප්‍රැක්ටිස් එකයි කොන්ෆිඩන්ස් එකයි අපි ඔයගොල්ලන්ට අනිවාර්යෙන් දෙන්නම්. මම හිතන්නේ මේ රශ්මිය වයිනම් ඉතින් ටික බාර ගන්න මම හිතන්නේ ගෙවීම් හරි මොන හරි දේවල් අහන ප්‍රශ්න වලට වාට උත්තර දෙන්න පුළුවන්. මමත් ටික වෙලාවක් ඉන්නවා. මයික් මම හිතන්නේ ඔයගොල්ලන්ට ඕන් කරගන්න පුළුවන් වෙන සෙට් කරලා තියෙන්නේ. මොනවාට ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. ඔයගොල්ලන්ට මම chance එක දෙන්නම්.
ඔව් රශ්මි මිස්